Yata FM. Aha, Jintu Pitia. Seram hari neda. Seram hari kuat, seram hari nanti. Hey, dah memani. Apa siang yang awasan agam ente tham? Nenek istu ni. Awasan agam entak gana ni memang manghan ni. Eh? Dan siang yang marane berdiri ke okum hari tu. Aiding api dah yang mudah mukul kerana dia tibun nenek. Eh? Apa siang? Wedak kru tinggal superior itu makaran minyani ada palut gaktian nenek. Awasan husma pada pawa niye metam helu aonde wajan yang kian dehne, egai? Egiwe, apesia. Eage awasan husma pada helena mohote pawa thamangi munubura winiweng, egian mangwinweng. Me yudukang istegal le meruni. Muka dewang, egai teru? Megane mama padi egadegi ngawani pereda. Oh? Ina kote gay langgatam mawa. Hah? Gaya langgadi mana metuan polisi? Iti? Mampu dah bila iti? Udah bandar dahwe. Oh. Ah, ina pada ini bila inatte? Iti iti? Polisi mata belum ada lagi gua. Gaya langgadi mana apa ke? Gaya tulur lagi hilang. Aduhnya mana galola change kat dah lah? Belum ada pumbag ena mutra sampel itu ada ke nama enna kuki lagi uelit. Mantuk galak kita gila. Siaging mutra sampel ya illegi na. Siaging? Oh, siar itu gila belum ada pumbag ena. Polis itu benua. Nah. Belum ada ulan na ni. Mutra sampel itu ulan na. Mata me anna gila gua. Ebar komi ura lagi ya tru devil balan kota sia neti bela. Oh, ini kan memang mata duka. Kena? Virus suna pauli sehir dom hadi ke nawa ni poli mata. Iti? Itu ruhilah iti siya itu lagi. Iti? Apa pauli hamu memu dam duka siapa ikat beda kata. Iti? Mata duka virus una hadi ni kaling siya neti bece. Apa hamu tu memu hadi ni kan iba? Ikat hadi lama neti unarang orang hitar duka ni. Oh. Aha, Jintu Pitia. Me dan me kata bata awling wedan na. Aw manggil usbe wedeti ke seram hari ned. Hari hari belati ni mana? Apa himin sere plan kerum? Himin sere gian ni kata awasan ni tiagan. Hari hari ni diet ama wedi kerum. Muka tu minyak meren ni kebaran ni ba. Oh. Beiting emuna gila api meren nol na. Na mam belu ya macam. Siaga awasan kami tetamu istu ni na. Muka dek iya bangku dan ngucer me dan siapa kemeten itu edi me ngucer ikmat me eh manusia gawat sangka met istimewa. Muka dan siapa gawat sangka met? Siapa gawat sangka met? Ika pidat dalang ini bang. Muka de? Gawat sangka met dibuat teri. Muka de dan egitin? Bukan nade. Siapa ke bensegai parana? Oh. Malwani rambutan akar dah hatai. Halau tu polakar pahalai. Nawal, anasi, what? Nampak nawal kau itu anasi. Nawal anasi walaupun itu prosedur. Nenek nawal hard biar itu. Iti? Hard biar itu yang nubah nikang hard biar itu itu orang ni meni ba. Kena gay? Simenti sama ke? Simenti kau tua lagi kau tikka. Nee. Hard biar itu gay. Hard biar itu dalam la, komat kade. Tahu tak? Siak itu inor nubah ready hawal dia. Oh, ready hawa dia. Itu kata satu tu wasna awa daniel kenden walam puriai. Siapa tu rezeki yang hampir ceram ini? VOC pingan dusi waktu ini. Oh, ini guys. Oya serma apa tatar dengar gila tamai siapa hitai awasan kami tu tiu ni. Pasing mana suna? Egi, bokoh mari siapa tu salah gila? Siapa tu mesti bawa dalam bagian nama tu liagat? Nee, benne. Ena? Ha, antima itu kemarin tinggal serama budle mata itu inu mata kami tinggi le, sama siya ke awasan kami juga terliye lagi. Aiyah, kau berasa sunek amat? Siya terliyan ngiyan keran beri kali ni bangun awasan kami juga terliye mata kiri le siya liyo katte. Iti mau mata kiri le ni liyo katte. Kiyan na best pin, liyan na best, mau keran na best, mata kiri le awasan kami juga terliye liyo katta. Iti? Iti tinggi lagi. Ah, tata ke nama menurut umbo mungkin nama dia ama. Oh,
බලවන් උඹලා වගේ මුණුබුරෝ ඕමනවද බං ඕමනවද ආහා ජින්තු පිටිය මොකෝ උඹ දුකින් යක උඹගේ සීය නෙවෙයිනේ අපේ සීයනේ මලේ මම මේ කල්පනා කරේ උඹ ඒ මනුස්සයාට කරපුද ඇයි ඇයි තමයි උඹත් ඇවිල්ලා උඹලගේ තාත්තගේම පුතා තාත්තා උඹ වගේම කපටියනේ මරණ මංචකේ හිටපු මිනිහෙකුට ඔහොම කපටිකමක් කරනවද බං කෑවයි දා මිනිසුන් දේනෝ තාත්තගේ කපටිකම උඹටත් තියෙනවා ඒ විදිහෙමනේ හරි නේදින් තාත්තට ඒ කපටිකම ආවි 100කින් 100කින් මට ඕවිති උඹලගේ 100ක් කපටියනේ මේ මැරිච්ච මිනිහට ඉන්න දීපා හැබැයි ඉතින් මේමයි බූමරංගේ වගේ අන්තිමට සීයාගේ කපටිකම කරගිලා සීයටම ආවා මේ මේ මේක වෙලද ආමංගල උත්සවේ සේරම හරි නේද මේ මට මේ උත්සවේ වැඩ ටික ප්ලෑන් කරගන්න පොඩ උදව්ය කරමු කරමු මොනවද වෙන්න ඕනේ ඇයි බං අපි ඉන්නේ එකටනේ ඔබ දන්නවනේ අපේ සීයා පිළිවෙලට වැඩ කරපු මිනිහා ඕ මාස්ක් දාලා නැතුව එකෙකුට එන්න දෙන්න හොඳ නැහැ ගේට් එකෙන් ආ හරි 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 එකෙකුට එන්න දෙන්න හොඳ නැහැ ඔක්කොම උන චෙක් කරලා ගන්න ඕන හරි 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 කොච්චර මොන විදිහේ නෑ වාවත් උන චෙක් කරන්නේ නැතුව නම් ඇතුළට ගන්න එපා හරි හරි වන් එතකොට දැන් අවමංගල සභාව පවත්වන එකේ ඉඳන් ඕ බොඩිය ආදාහනාගාරයට ගෙනියන ගම්ම වැඩ ටිකට අපි මේ ඇජෙන්ඩා එක හදන්න ඕන හරි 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 කිසිම අපිලිවෙලක් කොහේ කොසක් තියෙන්න බෑ හරි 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 අඩුම තරමේ මෙතන අඳන්න කරන්නවත් දෙන්න බෑ හරිද හරි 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 පෙට්ටිය වහනකම් කිසි කෙනෙකුට එහෙන් කඳුලක් හෙලන්න තියන්න එපා හරි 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 මිනිසුන්ට අඳන්න දෙන්න බෑයිද බා අපේ සීයා කැමති නෑ මිනිස්සු අඳනවට එහෙමද ඔව් දැන් හැබැයි ඔබලා සීයා අඳනවට මොකද දැන් මංගේ ඔක්කොම කතන්දරේ කියන්නේ දැන් ඔබ ඔබලාගේ සීයාගේ අවසාන කැමති වත්තරේ කියෙව්වොත් නම් ඔබලාගේ තාත්තා අඬන එක නවත්ත ගන්න බැරි වෙයි ඈ ඔව් ආහා ජින්තු පිටිය හරි මේ දැන් මට කියපන් කවුද දැන් ඔය මේ අවමංගල සභාවේ මේ මෙහෙවන්නේ කවුද අවමංගල සභාව මෙහෙවන්න නේද මේ අර මේ මේ මුමින්න මේ මේ මෙයා කවුද මේ මේ ඩෙනිස් කිව් ඩෙනිස් හොඳට කරනවා බං ඕ හොඳ හොඳ මේ මියුසිකල් ෂෝ එහෙම කරන්නේ බං මියුසිකල් ෂෝ කරනවා වගේද බං අවමංගල සභාව මෙහෙවන එක හරි නැද්ද හරි නැද්ද හන් හරි හරි ඌ ටෝන් එක ඩවුන් කරලා දෙයි ගානට මොන්නේ අම්මේ දැන් ඌද දැන් මේ මේක මෙහෙවන් ඕ ඩෙනිස් හොඳයි එතකොට හරි මේ පෝස්ටර් ටිකක් ගහන්න ඕන මොකක් පෝස්ටර් ටිකක් ගහන්න ඕන හොඳට දැයි බා මරණ දැන්වීම ගැහුවා නේද මරණ දැන්වීම නෙමෙයි ඈ අපි අවමංගල සභාව ගැන පෝස්ටර් කට් අවුට් බැනර් ඔක්කොම ගහන්න ඕන යකෝ මේක අවමංගල සභාව මිස මියුසිකල් ෂෝ එකක් නෙමෙයි පෝස්ටර් බැනර් ගහන ඔන්න ඉතින් පඩිය වෙනවනේ මේ අහබංකෝ අවමංගල සභාව දැන් මෙහෙවන්නේ කවුද ඩෙනිස්නේ හරි පිළිගැනීමේ කතාව කරන්නේ කවුද ගුණ කතන පවත්න්නේ කවුද ඔක්කොම දැන් මං ජනප්‍රිය කට්ටියට ඔක්කොම බාර දීලා නේ තියෙන්නේ දැන් ගුණ කතන කවුද ගුණ කතන කරන්න බං එනවා ගෝ මං අඳුරනවා ගායකයෝ දෙතුන් දෙනෙක් උයි නිලියෝ තුන් දෙනෙක් එනවා ගෝ පිළිගැනීමේ කතාව කරන්න එනවා ගෝ බං මේ ඒත් මේ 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 ඔය අන්තිමට සින්දු කුක් කරේ බං මට උන්ගේ නමත් මතක නෑ බං ට්‍රෙන්ඩින් ආවේ බං හරි ඇයි බං මම මියුසිකල් ෂෝ ඔක්කොම මේ මේ වගේ කෝඩිනේට් කරපු එක මගේ සීයාගේ මලගේ දෙට්ට කතාවක් පවත්වන්න ගායක ගායිකාව නැත්තා වැඩක් තියනවලු අල්ලි දීලා හරි ගෙන්නනවා මං ඔවුන් ඕනේ අම්මේ දැන් මට දැන් උඹ කරලා තියන්කෝ වැඩි පෝස්ටර් එක හරලා තියන්කෝ ෆෝකල මේ ඔය කතාව වත්තන මේ පිළිගැනීමේ කතාව කරන ඔක්කොගෙම ෆොටෝ එකක් ඔක්කොම දාලා කතානි කරම මියුසිකල් ෂෝ සීන් එක යන්නේ ඔව් ඔව් ඒ ස්ට්‍රැටජි එකට තමයි වැඩේ කරෙන්න ඕනේ එතකොට තමයි වන් සෙනග බහින්නේ කවුද බෑන්ඩ් එක කවුද ගහන බෑක් කරන බෑන්ඩ් එක ඔබ මේ මගේ ගුටි ගන්න හදන්න එපා වැඩේ කරලා තියා ආහා ජින්තු පිටිය ගුණකතන ගුණකතන කියලා දාන්න එපා ඔය සාම්ප්‍රදායික වචන ධාපම් බල්ලට
එහෙනම් පිළිගැනීමේ කතාව. ඊට පස්සේ ගුණ කතන කියන එක දාන්න එපා. ඒකට දාමු මොනවාරි වෙන වචන දෙක වෙන වචනයක් දාන්න ඕන බං ඔකට. එහෙනම් පළවෙනි ඉර නක් ගන්න ඕන හොඳ ගායකයෙක්. ඈ හරියනවා අපි මේ ගායක ගායිකා වෙන පිළිවෙල අනුව ඒක බලමු හරිද? ගුණ කතන කියන වචන කොහොමද දාන්න බා ඒක වෙනුවට වෙන වචනයක් ගනින් ආ. හරි. එතකොට ග්‍රාමසේවක මුදලාරි ඉන්නවනේ. මුදලාරි? ඔව් සරි සරි. මේ ග්‍රාමසේවක රාල්හාමි. ඔව්. මේ ග්‍රාමසේවක රාල්හාමිට කතාවක් දෙන්න වෙනවා. මොකද රාල්හාමි සීයාගේ යාළුවා. හරි හරි හරි. කතාවක් දාලා තියපන්. කතා කරන්න පුළුවන් මට්ටමේ රාල්හාමි ඒ වෙනකොට හිටියෝ කතා කරමු. ඒ මොන කතා කරයිනේ. හරි හරි හරි. එතකොට මේ රැප් කියන ගායන හොඳේ රැප් ගායකයා. කවුද? රැපර් බං රැපර්. හා හා. එයා රැප් එකෙම ගුණ කතනේ දෙන්නම් කිව්වා. රැප් එකේ? ඔව් රැප් කළම කියන්නම් කිව්වා. හදාගෙන ඌ ගානට වැඩි දු බලන්න බල නැගලා යනවා. අප්පා. හරි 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 හරි. දැන් කීයද බං එලා අපි දැන් අපි දවස් දෙකක් හිතර එක දිගට මේ ඇජෙන්ඩ එක හැදුව නේද? ඔව් ඔව් ඔව්. නේ මෝ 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 මොනායි අය ආවේ නැත්තේ ඔයා. අපි කොච්චර දුකෙන්නේ අපි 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 සීයාට අවසාන ගෞරවය දැක්කුවේ. දැයි අයියේ අයිය ආවේ නැත්තේ. ආවේ නැත්තේ ගැඩි බං මේ වලගෙදල නින්නේ. ඈ ඉතින් හරි උඹ සීයාගේ මලගේ හරි ඇයි ආදාහනය කරන දැන්ට ආවේ නැත්තේ? දුකයි බං. ආදාහනය කරන්න? ඌ නැත්තං ඉතින් සීයා කියලාද මම සීයා උඹව ෂුවර් නෑ කියලා සීයාගේ අවසාන කැමති පත්තරේ තුන්වෙනි පාරටත් ලියවගෙන තිබුණානේ. ඒකේ සීයා ලියලා තිබුණා පැය දෙකක් ඇතුළත ඔක්කොම කරන්න ඕන කියලා. ඇයි බං උඹලා ඒවා අනේ මන්දා මලා මදේ ඇද්ද උඹට? ආහා ජින්තු පිටිය. දිනපතාලත් වීඩියෝ නරඹන්න එහත බටන් එක ක්ලික් කර සීස් FM subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.